අද මෙන්න මේ කස්ටමර් එන්නේ එයාගේ පරණ විට්ස් එක දීලා අපෙන් අලුත් වාහනයක් අරන් යන්න. අපි බලමු මේ ප්‍රොසෙස් එක කොහොමද මේ ඉන්ද්‍රා ට්‍රේඩර්ස් එක ඇතුලේ වෙන්නේ කියලා. Good morning sir. Good morning. මේ මම බැලුවේ වාහනේ චේන්ජ් කරගන්න. හරි. කොහොමද? සර්ගේ ඉයර් එක මොකද්ද මේ වෙහිකල් එක? ඒක 2019. 2019. හරි. අපේ ටීම් එකේ එක්කෙනෙක් ඇවිල්ලා මේක ඉන්ස්පෙක්ෂන් එකක් කරලා බලයි. එහෙම වුණොත් එක්ස්චේන්ජ් එක කරලා යන්න පුළුවන් වුණොත් අපි සර්ට අලුත් වාහනයක් ගමු මේකට එක්ස්චේන්ජ් කරලා. සාමාන්‍ය මොකක් වගේද බලන්නේ සර්? ඔව් මම බැලුවේ සාමාන්‍ය රේස් එකකට වගේ යන්න. පොඩ්ඩක් බලමුද? හරි බලමු. දැන් මේ වෙලාවේ මේ ඉන්ස්පෙක්ෂන් එක යන්නේ. ඒ කියන්නේ මේ වාහනේට අපිට කොච්චර වටිනාකමක් දෙන්න පුළුවන්ද කියලා අපි චෙක් කරන ගමන් තමයි දැන් ඉන්නේ. සර් මේ තියෙන්නේ ජපාන් රේස් එක. හයිබ්‍රිඩ් එන්නේ මේක. 1200 එන්ජින් කැපැසිටි. දැන් මාකට් එකේ ඉන්ඩෝනේෂියන් එකක් තියෙන හින්දා සර්ට මේක ගත්තොත් එහෙම ටිකක් ඩිමාන්ඩ් එක වැඩි ජපාන් නිසා. සාමාන්‍ය මේකේ ෆුවල් කන්සම්ප්ෂන් එක ලීටරයට කිලෝමීටර් 25ක් විතර කරනවා. සර්ට මේක පොඩ්ඩක් ඇතුළේ අරලා බලන්න පුළුවන්. ඉන්ටීරියර් එකත් සර් මේක රේස් වල එන ඉසෙට් ග්‍රේඩ් එක. හයස්ට්ම ග්‍රේඩ් එක. Top of the line. Cruise control, lane departure වගේ ෆීචර්ස් තියෙනවා මේකට ඇවිල්ලා. Safety features. Electric hand brakes, fog lamp, diamond cut alloy wheels. Features අතින් ගත්තොත් එහෙම ලක්ෂරි ෆීචර්ස් දීලා තියෙනවා. ඔන්න කස්ටමර් ඉල්ලුවා වගේම වාහනයක් අපි අර දැන් පෙන්නන ගමන් ඉන්නේ. අපි බලමු කස්ටමර් මොකද කියන්නේ කියලා. සර්ගේ පරණ වාහනේට අපි අඩු කරනවා. එතකොට සර්ට අලුත් වාහනේට යන්න තියෙන්නේ ලක්ෂ විතරයි බැලන්ස් පේමන්ට් එක විදියට දෙන්න තියෙන්නේ. සර් මොකද වාහනේ වැඩේ කරමුද අපි? හරි. ඔන්න ඒ විදියට පරණ වාහනේ අපිට දීලා ඔයත් අදම අලුත් වාහනයක් අරන් යන්න එන්න ඉන්ද්‍රා ට්‍රේඩර්ස් එකට. See you.